ඉතින් ඔයා කැමතිද මේ පේනවා වගේ ඔයාගේ මේ AI 3D image එකක් generate කරගන්න. ඉතින් මේ වගේ 3D image එකක් generate කරගන්න ඔයාට විනාඩි 2ක්වත් යන්නේ නැහැ. ඊටමත් ඉක්මනට ඔයාට කරගන්න පුළුවන්. අද වීඩියෝ එකෙන් අපි බලමු කොහොමද මේ වගේ AI 3D image එකක් විනාඩි 2ක්වත් යන්න කලින් generate කරගන්නේ කියන එක. ඉතින් ඔයා channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් channel එක subscribe කරලා channel එකත් එක්ක එකතු වෙන්න. ඉතින් අද අපේ වැඩේට අපි පාවිච්චි කරන මේ LeiaPix කියන වෙබ්සයිට් එක. ඉතින් මේක ඔයාලට මේ විදිහට URL එක හරහා එන්නත් පුළුවන්. Google එකේ search කරලා ගන්නත් පුළුවන්. ඒ වගේම මම මේක link එක description එකේ අනිවාර්යෙන් දාලා තියන්නම්. ඉතින් සුපුරුද්දියට අපිට කරන්න තියෙන්නේ මේකේ sign in with Leia කියන එක click කරලා ඔයාගේ Gmail account එක හරි ඔයාගේ email එක හරි use කරලා ලේසියෙන්ම මේකට sign up වෙන්න පුළුවන්. ඉතින් ඔය sign up වුණාට පස්සේ ඔයාට මෙන්න මේ වගේ dashboard එකක් බලා ගන්න හම්බ වෙනවා. ඉතින් මේ වීඩියෝ එකේ මම ඔයාලට example දෙකක් පෙන්නනවා. මුලින්ම AI image එකක් generate කරගෙන ඒක 3D එකක් කරන විදිය මම ඔයාලට පෙන්නනවා. ඊළඟ උදාහරණය තමයි මම මගේ character එකක් අරගෙන ඒක image එකකට බාට් කරලා ඒක කොහොමද 3D කරගන්නේ කියන එකත් මම ඔයාලත් එක්ක share කරනවා. ඉතින් මේ උදාහරණ දෙක ගැනම අපි කතා කරනවා. ඉතින් පළවෙනියට අපේ image එකක් 3D කරන එක අපි කතා කරමු. ඉතින් ඒකට මම මුලින්ම මේ විදිහට leonardo.ai කියන website එකට යනවා. ඉතින් ඔයාලා ලියනාඩෝ ගැන දන්නේ නැත්නම් ඒ ගැන මම සම්පූර්ණ වීඩියෝ එකක් කරලා තිනවා. ඒක බලලා ඔයාලා ලියනාඩෝ ගැන අයිඩියා එකක් ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට සයිට් එකට ආවට පස්සේ මම මේ විදිහට prompts එක use කරලා මම මේ විදිහට wow background කියලා මම මේ විදිහට මම image AI images ටිකක් generate කරගන්නවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට images ටිකක් generate වෙනවා. ඉතින් මම මේ විදිහට මෙන්න මේ image එක මම select කරගෙන මම download කරගන්නවා. ඊට පස්සේ download කරගත්ත පස්සේ මම ආයේ අපේ application එකට යනවා. අපේ application එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට වම් පැත්තේ යටම තියෙනවා ප්ලස් අයිකන් එකක්. මෙන්න මේක ක්ලික් කරලා ඔයාලට ලේසියෙන්ම ඔයාගේ image එක අප්ලෝඩ් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පේනවා මෙන්න මේ විදිහට අපේ image එක අප්ලෝඩ් වෙලා ඉවරයි. ඊට පස්සේ ඔයාලට පේනවා මේ image එක දැනටම 3D වෙලා තියෙන්නේ. ඉතින් මේ විදිහට අපිට settings වලට තියෙන මෙන්න මේ විදිහට settings කීපයක් අපිට බලා ගන්න හම්බ වෙනවා. ඉතින් ඔයාලට පේනවා මේ යටම තියෙන tool bar එකක් තියෙනවා. ඉතින් මේකෙන් අපිට ඕන විදිහට මේකේ තියෙන time lapse එක ඒ වගේම මේක animate වෙන්න ඕන වෙලාව සහ කොච්චර ස්පීඩ් එකකින්ද කියන වගේ දේවල් මේකෙන් අපිට setup කරගන්න පුළුවන්. ඉතින් අපේ 3D movement එක අපිට fully customize කරන්න පුළුවන් හැකියාව මේ විදිහට හම්බ වෙනවා. ඉතින් මේ tool එක පාවිච්චි කරලා බලන්න ඔයාලට අනිවාර්යෙන් මේක ටිකක් පාවිච්චි කරද්දී විනාඩි දෙකක් මේකත් එක්ක move වෙද්දී ඔයාලට අනිවාර්යෙන් මේවා කොහොමද වැඩ කරන්නේ කියන එක ඔයාලට හොඳ idea එකක් අනිවාර්යෙන් ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට මම පොඩි settings ටිකක් මේ විදිහට හදා ගන්නවා. හදාගත්තට පස්සේ අපිට මේ විදිහට අපේ 3D image එක මේ විදිහට බලා ගන්න හම්බ වෙනවා. ඊට පස්සේ අපේ image එක හදාගත්තට පස්සේ දකුණු පැත්තේ කෙළවරේම ඔයාලට පේනවා මෙන්න මේ share button එක තියෙනවා. මෙන්න මේක ක්ලික් කරලා අපිට MP4 format එකට අපිට මේක download කරගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එකක් විදිහටම අපිට මේක පාවිච්චි කරන්න පුළුවන්. මෙන්න මේ විදිහට ලේසියෙන් මම download කරගන්න. ඊට download කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට අපි generate කරගත්ත වීඩියෝ එක ඔයාලට බලා ගන්න හම්බ වෙනවා. ඊළඟට අපි අපේ ඊළඟ උදාහරණයට ඉතින් ඒකේ මම කරන්නේ ආයෙත් මම Leonardo AI කියන site එකට යනවා. ඒකට ගිහිල්ලා මම මේ විදිහට hacker office වගේ එකක් මම පාවිච්චි කරලා මෙන්න මේ විදිහට මම image එකක් generate කරගන්නවා. ඊට පස්සේ image එක මම මේ විදිහට download කරගන්නවා. download කරගත්තට පස්සේ මම මගේ Photoshop එක open කරගෙන ඒ image එක මේ විදිහට Photoshop එකෙන් open කරගන්නවා. ඊට පස්සේ මම මගේ character එක මෙන්න මේ image එකට මම add කරගන්නවා. ඊට පස්සේ add කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම මේ දැන් මගේ image එක හරි. ඊට පස්සේ මම මේක save කරගෙන මම ආයෙත් යනවා අපේ LeiaPix site එකට. ඉතින් මේකට ගියාට පස්සේ අපිට ආයෙත් අර විදිහටම මෙන්න මේ විදිහට plus icon එක click කරලා අපිට ඕන image එක select කරාට පස්සේ මෙන්න මේ විදිහට අපේ image එක 3D විදිහට හැදිලා තිනවට බලා ගන්න පුළුවන්. ඉතින් මේකත් මට ඕන විදිහට customize කරගෙන මම මේ විදිහට අන්තිමේදී මම මේ විදිහට MP4 එකක් විදිහට මේකත් මම download කරගන්නවා. ඉතින් බලන්න කොච්චර ලේසිද කියලා. ඉතින් ඔයත් අනිවාර්යෙන් මේක try කරලා බලන්න. ඔන්නද quick video එකක් අරන් ආවේ. ඉතින් අත් මේ වගේ හදන්න කැමති නම් අනිවාර්යෙන් video එක like කරන්න. මේ වගේ videos දිගටම බලන්න කැමති නම් අනිවාර්යෙන් channel එක subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න.